ශ්‍රග් ස්කින් ගොඩක් අය ෂෝල්ඩර් වර්කවුට් එක ඉවර කරලා ෆිනිෂ් එකක් විදිහට ගන්න එක්සර්සයිස් එක. ඒ වගේම ගොඩක් අය වැරදි කරන එක්සර්සයිස් එක ප්‍රධානම හේතුව තමයි නොදැනුවත්කම අනිත් එක තමයි අනවශ්‍ය වේට් එක ෆලෝ කරන එක. එතකොට ශ්‍රග් එක වර්ක් වෙන්නේ මේ මෙන්න මේ මස්ලෙට. මේ මස්ලෙට කියනවා trapezeus කියලා. එහෙම නැත්නම් ලංකාවේ මිනිස්සු නම් අප්‍රයිට් කියලා කියන්නේ මේ මස්ල් එකට. මේ trapezius එක වර්ක් කරන්න තමයි අපි ශ්‍රග් එක ගහන්නේ. එතකොට trapezius muscle එක ගත්තොත් trapezius muscle එක start වෙන්නේ මෙන්න මෙතන. skull එක යට edge එකෙන් පටන් ගෙන middle back වලට යනකම් යන දිග muscle එකක්. ඔක triangular shape එකකට තමයි තියෙන්නේ. එතකොට වමයි දකුණේ දෙපැත්තම triangular shape එකේ trapezius muscle එක කරාම diamond shape එකක් හැදෙනවා. trapezius muscle එකේ main task එක තමයි අපේ මෙන්න මේ shoulder blade එක. එහෙම නැත්නම් scapula. scapula කියනවා scapula එකේ movement එක පාලනය සහ movement එක තියෙන. ඒ කියන්නේ අපි උස්සද්දී shoulder පල්ලයට දාද්දී එහෙම නැත්නම් roller එකක් ගහද්දී හරි මොනවා හරි කරද්දී අපේ shoulder blade එක move වෙන සමය වෙලාවකදීම trapezius muscle එක work වෙනවා. එහෙම නැත්නම් trapezius muscle එක use වෙනවා. trapezius muscle එකේ parts තුනක් තියෙනවා. upper portion එක, middle portion එක සහ lower portion එක කියලා. ගොඩක් වෙලාවට අපි back workout කරද්දී මත trapezius flies වගේ, bent over flies වගේ මොනවා හරි එකක් ගහද්දී ගොඩක් වෙලාවට middle සහ lower portions work වෙනවා. නමුත් upper portion එක ඒ වගේ වෙලාවට work වෙනවා අඩුයි. ඒකින් තමයි අපි shrugs කරන්නේ. ගොඩක් වෙලාවට trapezius muscle එක back muscle එකක් කියලා තමයි සැලකන්නේ. shoulder දවසට ගෙවුවොත් තදවි ශ්‍රග් එක ගහද්දි වර්ක් කරන්නේ මේ අපර් පෝෂන් එක. එහෙම නැත්නම් උඩ කෑල්ල. මෙන්න මේ උඩට පැනලා තියෙන කෑල්ල වර්ක් කරන්න තමයි අපි ශ්‍රග් එක ගහන්නේ. ශ්‍රග් එක ගහන ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි බාබෙල් එක, අනිත් එක තමයි ඩම්බෙල් එකෙන්. බාබෙල් එකෙන් ගහන්න පුළුවන් ඒ ක්‍රමයේ ආය දෙකකට බෙදෙනවා. ෆ්‍රන්ට් එහෙම නැත්නම් ඇඟට ඉස්සරහින් බාබෙල් එක තියලා ගහනවා. එහෙම නැත්නම් බෑක් ඇඟට රිවර්ස්ෙන් බාබෙල් එක තියලා ගහනවා. ඊස්සේ ඒක වේරියේෂන්ස් වෙනවා. ග්‍රිප් එක ක්ලෝස් ග්‍රිප් වයිට් නෝමල් ග්‍රිප් අන්න ඒ විදිහට ග්‍රිප් එක අනුව ආයතය බෙදෙනවා කැලිබල්ට. එතකොට ඩම්බල් ශ්‍රග් එක ගත්තොත් ඒකත් ෆ්‍රන්ට් ගහන්නත් පුළුවන්. නමුත් නැක්ස් නෝමලි ගහන්නේ නැචුරල් විදිහ තියාගෙන නැත්නම් අත් දෙක ඇඟට දෙපැත්තෙන් තියාගෙන නැචුරල් ග්‍රිප් එකෙන් තියාගෙන තමයි ඩම්බල් ශ්‍රග් එක ගොඩක් කියලා වටලා. එතකොට ඩම්බල් ශ්‍රග් එක ගහද්දී අපි කරන්නේ අත් දෙක දෙපැත්තෙන් තියාගෙන ඩම්බල් එක උස්සලා dumbbells එක උස්සනම් ගුරුත්වාකර්ෂණයට විරුද්ධ නැත්නම් gravity එකට against movement එකක් විදිහට තමයි අපි උස්සන්නේ. ඒක තමයි අපේ tension එක stress එක ඉන්නේ gravity එකත් එක්ක. ඒක ගොඩක් අය කරන දෙයක් තමයි ඉස්සුවා වොන් කප් වල විස්සලා ගන්න. නැත්නම් උස්සල කරකල විදියට. එහෙම නැත්නම් මෙහෙම කරකව කරකව ගන්නවා. මෙහෙම කරකව කරකව. ඉතින් ඉස්සරහට පස්ස සමහර අය alternate විදියට කරකනවා. ඔය ඒ හැම ක්‍රමයක්ම වැරදි. ඒ වගේම මෝඩ movement එකක් ගොඩක් අය එහෙම කරන්න හේතුව තමයි සමහර විට මේ middle portion එක work වෙයි කියලා. ඇත්තම ගත්තොත් ඒක තේරුමක් නැති වැඩක්. මොකද අපි shrug එකේ move කරන්නේ ගුරුත්වාකර්ෂණයට විරුද්ධව. ඒකෝද up down movement එකයි ඒක හරියට පොළවට ලම්බක වෙනවා. නමුත් අපි circular movement එකක් ගත්තොත් මේ up down එකට අමතරව පොළවට parallel movement එකකුත් වෙනවා. පොළවට parallel movement එක කිසිම stress එකකට හරි tension එකකට හරි විරුද්ධව නෙවෙයි යන්නේ. ඒකට parallel කියන්නේ muscle එක නිකන් යනවා මිසක් ඒක කිසිම ටෙන්ෂන් එකක් යටද නෙමෙයි යන්නේ. නමුත් උඩට පල්ල යන මූවමන්ට් එක ටෙන්ෂන් එකක් යටද යනවා. සාමාන්‍ය ගුරුත්වාකර්ෂණය දන්නවා නම් පේනවා මේ පැත්තට යද්දි තමයි ටෙන්ෂන් එක ඉන්නේ. ඉතින් ඒකෙ හින්දා කිසිම වෙලාවක ෂෝල්ඩර් එක කරකවන්න හොඳ නැහැ. ඒක අනිත් හේතුව තමයි ෂෝල්ඩර් එක කරකවපුම ඉන්ජරි සෙන්ටර් ඉඳ තියෙනවා. හොඳම වැඩේ තමයි ෂෝල්ඩර් ඉස්සො පල්ල යන. ඒක යවන්න තෝනේ කොන්ද කෙලින් තියාගත්තා කෝ එක ස්ටැබලයිස් කරගත්තා පස්සේ ඉස්සුව උස්සන්න නිකන් අපි ෂෝල්ඩ එක කණේ ගාවන්න හිතාගෙන උස්සනවා වගේ උස්සන්න ඕනේ. ඉස්සුව කවුන්ටයක් හිටියා. ඊට පස්සේ ස්ලෝ පල්ලය දාන්න. ස්ලෝ පල්ලය දාලා ෆුල් ස්ට්‍රෙච් එකක් දෙන්න ඉඳට පල්ලයක් දාන්න. සායිස්ව හිටියා. ස්ලෝ ස්ටෙඩි මූවමන්ට් එක පල්ලය දාන්න. ඒක තමයි ශ්‍රග් එකේ වෙන්න ඕනේ මූවමන්ට් එක. වෙන කිසිම දෙයක් නෙමෙයි මෙහෙමවත් මෙහෙමවත් ඒ කිසිම විහිළු වැඩ නෙමෙයි කෙලින් යන්න ඕනේ. එක තමයි ඕනම වැඩි වේට් එකක් ගන්න. සාමාන්‍ය වේට් ගන්නට වඩා ශ්‍රග් එකේදී අපිට වැඩිපුර වේට් එකක් ගන්න පුළුවන්. ඒ වුණාට
ගහන්න ඕනේ වේට් එක අපි බලන්න ඕනේ කොච්චර ගහන්න පුළුවන්ද කියලා. උදාහරණයක් ඉඳලා සමහර අය ඉන්නවා ලොකු හෙවි වේට් එකක් කරගෙන කොන්දේ මුස්සනවා එහෙම නැත්නම් කකුල් දෙකෙන් ඩ්‍රයිව් එකක් කරගෙන උස්සනවා. ඉතින් ඒ ජර්ක් මෝෂන් එකක් එතකොට මුළු ඇඟට වෙනවා. ගස්සන්න වෙනවා නම් පුළුවන් තරම් ඒ වේට් එකට නොයා ඉතල අඩු වේට් එක කරගෙන හොඳයි. මොකද අපි මුළු කොන්ද වගේ ඒවා අනවශ්‍ය විදිහට ටෙන්ෂන් වෙනවා. ඊට අමතරව ඔයාල ලොකු වේට් එක කරනවා නම් ඔයාලට පුළුවන් ස්ට්‍රැප්ස් යූස් කරන්න. ඒ වගේම මේ බෙල්ට් එකක් යූස් කරන්න. ඒකද ලොකු වේට් එක කරන්න මේ ජොයින්ට්ස් වලට එන ටෙන්ෂන් එක අඩු කරගන්න. ඉතින් ඔය ටික තමයි තියෙන ශ්‍රග් එක ගහද්දි බොහොම සිම්පල් දේවල්. ෂෝට් ඇන් ස්වීට් ඉන්ස්ට්‍රක්ෂන්ස් එකක් තියෙන. ඒ විදිහට හරියට කරොත් අපේ ට්‍රැප් එක හරියට වර්ක් කරන්න පුළුවන්. වර්ක් වෙන තැන දැනගෙන හරි ටෙක්නික් එකට එන්න.